හරියටම පොළ. ඔයාට තියෙන එකම කම්ප්ලේන්ට් එක පොසොන් පොය දවසේ අරක්කු මේ ගිය පොසොන් පොය දවසේ. පොය දවසේ. පොය දවසේ ඇරියෙම නෑ. පොය දවසේ මං ඉතින් නුවර හිටියේ. පොය දවසේ නුවර ඉන්නේ. මේක විනාශ කරගන්න එපා හොඳ තැනක් ඈ. හරි. මේ ජරාව කන්නවත් අනම් මනම් ආව නෙමෙයි. මේ කම්ප්ලේන්ට් එක බලන්න ආවේ. මට තේරුණා. මට කිව්වොත් දැන් ජරාවක් හරිනේ. ඔය ගානේ නම්බරේ ඔක්කොම මේ පිළිවෙලට කරන්න. පොය දවසට අරින්නම එපා. දෙන්නම පොය දවසේ අපි කොහෙද යනවා ඉන්න බෑ. හරි දෙන්න එපා. එතකොට රෑ 10 මාර 11න් පස්සේ ගමේ මිනිහෙක් කියලා එහෙමවත් දෙන්නේ නෑ. මම වහලා යනවා ගෙදර කරදරයි. මම ගෙදර ළමයි ඉස්සර මං කියනවා රෑ. පර්මිට් එක නැති කරගන්න එපා. හරි? මේ ජරා ඔයාගේ බියර් එකක් ගන්න ආව නෙමෙයි. ඔයාට සල්ලි දීලා බියර් එකක් ගන්න. ඔයාට දෙන්න පොඩි බියර් එක. එහෙමයි අපේ රාජකාරී දන්නවද? සුදුසුකම් තියෙනවා මං හිතුවා සර් අඳුර ගන්න. අහන්නකෝ. මම දැන් ආවේ මම රාජකාරියෙන් එහා පැත්තේ ඇවිල්ලා ඉන්නේ. මට ඩ්‍රින්ක් එක දාලා මට සර්ව හඳුන්වලා දෙන්නකෝ මගේ අයිඩි එක මං පෙන්නන්නම්. මේ මෙයා මහත්තයා එන්නකෝ. මං ගෙස්ට් එකේ ඉන්නේ. එන්නකෝ. අනිවාර්යෙන් ඒක තමයි මේ සල්ලි ගන්නවද නැද්ද කියන එක මට බිහිරියාවක් තියෙනවා. නෑ ගන්න. අපෝ ඔයා ගත්ත නැත්නම් වැඩකුත් නෑ. ඔයා දහ සල්ලි ගන්න ඕනේ. එතන ඉතින් තියෙන්නේ මට වෙන කොහෙද කියන්න මං ගෙස්ට් එකේ ඉන්නේ අංකල් ගෙස්ට් එකේ නම මොකද්ද? එතන. ගල්. මා වටේ යවන්නේ මේ පෙත්තන් ගහලා දෙනවා රොමා කියලා. එහෙම නෑ ඔයා මම වටේ හරි ඔයා රාජකාරියකට නෑ ආවේ නිකන් දාලා. නිකන් ආවේ. නිකන් ආව නිකන් ඉතින් ඔයාට පුළුවන් ද මට ඔය හඳුන්වලා දුන්නා නේද සුරබදු නිලධාරියෙක් කියලා? නෑ. කීවා ඔයා. ඔයාට පුළුවන් ද මට මේ ඔකට මේ රෙසිට් එකක් දෙන්න? දෙන්න පුළුවන්. ඔයා මට මේ බියර් එකක් ගත්ත එකට සල්ලි ගන්න වැඩේ ඉවරයි. ඒක හරි. දැන් ඔයා ඔච්චර වෙලා මාව බය කරපු එකට මාව වටේ යන එකට ඔයා සුරබදු නිලධාරියෙක් කියලා මට ඔයා හඳුන්වලා දුන්නා. අයිඩි එක පෙන්නන්න පොඩ පොඩ්ඩකට. රාජකාරී ස්වභාවය. ගිහින් ආව නම් ඔයාට මෙලාට දහ පාරක් පෙන්නලා ඔයාට ඔකට සල්ලි අරගෙන මට ඉතුරු සල්ලි දෙන්න පුළුවන් ද කොයින්ස් ටික? එච්චරයි.